බුදුරජාණන් වහන්සේගේ පිළිම වහන්සේ තියන්න ඕන නැගෙනහිර පැත්තටද, උතුරු පැත්තටද, දකුණු පැත්තටද, බටහිරට, ගිනි කොනටද? ඈ සකල ක්ලේශ ප්‍රහාණය කරපු බුදුහාමුදුරුවෝ නැගෙනහිරට විතරයිලු තියන්න ඕන, බටහිරට තිබ්බහම ගිනි ගන්නවලු. නැගෙනහිරට උතුරට බටහිරට හරවන්න එපා බුදුහාමුදුරුවෝ. හරවන්න කොහමද? ගෙට ඇතුල් වෙනකොටම සාලේ ඉන්නකොට අනේ මගේ බුදුහාමුදුරුවෝ ඇතුලේ වැඩ ඉන්නව නේද කියලා. ඒ සංඥාව එන පරිදි සාලේ ලස්සනට පේන තැනක ලොකු මල් ආසනයක් ධර්මාසනයක් පනවලා බුදුහාමුදුරුවන්ට ස්ථානයක් වෙන් කරන්න. හරිද? කම්මැලි කමට චූටි පිළිමයක් ගේන ලෝභකමට ගෙනල්ලා අර ඇපෙන් බේරෙන්නේ ඇයි ඒ? බුදුහාමුදුරුවන්ට පිළිමයක් තිබ්බ නැති වුණොත් ඉතින් ගෙදරට හොඳ නෑ කියලා හිතලා තමයි ගෙදර තියන්නේ. ඒකත් ශ්‍රද්ධාවෙන් කරන වැඩක් නෙමෙයි. තමන්ගේ ආර්ථික දියුණුව තමන්ට අපල වෙයි කියන බයටයි එහෙම කරන්නේ. එසා කරුණාකර ශ්‍රද්ධාව තියෙන මිනිස්සෙක් වෙන්න. සැබෑ බෞද්ධයෙක් වෙන්න. ගෙදර වැඩි කොටසක් ඉඩ අරින්න කොහෙටද? භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ.